Hello everyone. පුතේ මට හිතුණා අද ඔයාලට චූටි කතාවක් කියලා දෙන්න. ඉංග්‍රීසි කියමනක් තියෙනවා, every king is a man but every man is not a king. ඒ කියන්නේ හැම රජ කෙනෙක්ම මනුස්සයෙක්. හැබැයි හැම මනුස්සයෙක්ම රජ කෙනෙක් නෙමෙයිනේ. එතකොට මේකෙන් අදහස් වෙන්නේ පුතේ හැමෝටම අර සුවිශේෂී කියන තැනට, එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨ කියන තැනට යන්න බෑ කියන එක. එහෙම නැත්නම් ජීවිතේ සාර්ථක වෙන්න බෑ කියන එක. හැබැයි අපි උත්සාහ කරන්න ඕන අනිවාර්යයෙන්ම සාර්ථක වෙන්න. ඉතින් මම විශ්වාස කරනවා පුතේ ඔයාලා දවස ගානේ, එහෙම නැත්නම් ඔයාලගේ ගෙවන හැම තප්පරයක් ගානේ ඔයාලා ඔයාලට අරමුණක් හදාගෙන ඔයාලගේ ජීවිතේ ඉස්සරහට යන්න ප්ලෑන් එකක් හදාගෙන වැඩ කරනවා ඇති කියලා. එහෙම වැඩ කරන්න ප්ලෑන් එකක් හදාගන්න ප්ලෑන් එකක් නැත්තම්, ඒ වගේම ඔයාලගේ ජීවිතේ ඔයාලා සාර්ථකත්වය වෙනුවෙන් උදේ දවල් රෑ මහන්සි වෙන්න. එතකොට ඔයාලා හැමෝම නිකන් අර අපි කවුරුත් මැරෙනවනේ පුතේ. හැබැයි අපි මැරෙන දවස වෙද්දි අනිවාර්යයෙන්ම අමරණීය චරිතයක්, එහෙම නැත්නම් ලෝකයක් කතා කරන, ලෝකයක් අඬන දවසක් වෙන දවසක් කරගන්න අපිට පුළුවන්. ඒ නිසා ඔයා අනවශ්‍ය වැඩ නවත්තලා ඔයාගේ සාර්ථකත්වය වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරන්න. ජය වේවා.